සුබ දවසක් මගේ චැනල් එක බලන ඔයාලා හැමෝටම. ඔන්න මගේ සාලේ වැඩ ඉවර නැති වීඩියෝ එක ඔයාලා බලන්න ඇතිනේ. මේ තමා මගේ වැරැන්ඩාව. කණු ටික හිටවලා කොන්ක්‍රීට් දාලා වැරැන්ඩාවේ වැඩ ඉවර කරගත්තා. ඒකත් ඉතින් පාළුවට තියන්න බෑනේ. ඒ වෙනුවෙන්ම මං මල් ගස් ටිකක් කාලෙක ඉඳන් හදලා තියාගෙන හිටියා. මම ඒ ටිකෙන් දැන් මගේ වැරැන්ඩාව පුරව ගන්නවා. එතකොට ඒකේ පාළු ගතිය නැතුව ගිහින් අමුතුම ලස්සනක් එනවා. ඔයගොල්ලොත් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කොහොමද මං මේක ලස්සන කරගෙන පාවිච්චි කරන්නේ කියලා. ඇත්තටම වැරැන්ඩාවේ මිදුලේ ගේ ඇතුලේ මල් පිරිලා තියෙනකොට ඒක හරිම ලස්සනයි. බලන්න ආසයි. දකින ඕනම කෙනෙක් කියන්නේ ඔයාගේ ගාඩන් එක ඔයාගේ මිදුල හරිම ලස්සනයි මල් වත්තක් වගේ කියලා. ඉතින් මම මගේ වැරැන්ඩාවත් ලස්සනට මල් වලින් පුරව ගත්තා. ඇත්තටම මේ ගේ වැඩ ඔක්කොම ඉවර කරලා මල් හදන්න ඕනේ, ලස්සන කරන්න ඕනේ කියන අදහසක් මට නෑ. මම ආසයි හැමදේම කෙරෙනකොට මේ විදිහට පිළිවෙලට තියාගන්න. ඉතින් ගේ වැඩ ඉවර කරලම මල් හදන්න ඕනේ, පිළිවෙලට තියාගන්න ඕනේ කියලා මට අදහසක් නෑ. මෙහෙම තමයි මම කැමති. එන විදිහට ලස්සනට පිරිසිදුව ඉන්න. ඉතින් මගේ අදහසට ඔයාලා මොකද කියන්නේ කියලා වීඩියෝ එක ඉවර වෙනකම් බලලා මට කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකෙන් අදට මම ගිහින් එන්නම්. නැවතත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලව බලන්න එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.